අපි ගෝජන සංවර්ධන දෙපාර්තමේන්තුව විදිහට ගොවීන් එක්ක බොහෝ ළඟින් කටයුතු කරන දෙපාර්තමේන්තුවක් ගොවීන්ගේ තාක්ෂණික දැනුම සහ ඒ වගේ භාවිතයන් පිළිබඳ ඔවුන්ට නිසි නිපුණත්වයක් ලබා දීම අපේ රාජකාරියේ කොටසක් පුහුණු කරුවන් විදිහට අපි ගොවි ජනතාවත් සමග ඔවුන්ගේ අවශ්‍යතාවයන් ඔවුන්ගේ ගැටලු නිරාකරණය කරමින් කරන කාර්යයේදී අපට ලැබෙන පුහුණුව ඉතාම වැදගත්. විධිමත් පුහුණුවක් ඇතිව පුහුණු කරුවෙක් නිර්මාණය වීම පුහුණුව ලබන්නාටත් ලොකු අස්සසිල්ලක් වෙනවා. ඒ අනුව වැව්ගම්පු බුදුව වැඩසටහන යටතේ පුහුණු කරුවන් විදිහට විශේෂඥ දැනුම කොහොමද ලබා ගන්නේ කියන කාරණය අපිට මේ පුහුණුවේදී සිද්ධ වෙනවා. ඒක ඉතාම වැදගත් වෙනවා ගොවි ජනතාව සහ අපිත් එක්ක එකතු වෙලා වැඩ කටයුතු කරන බාහිර සමාජයට පුහුණුවක් ලබා දීමේදී ඉතාම වැදගත් වෙන කාරණයක් තමයි මේ ඉෂ්ටවීම පවතින්නේ. අපේ රටේ තියෙන මේ දැනුම ගලා යාමේ ගැටලුවේ සඳහා දෙන විසඳුමක් විදිහට අපි දකින දෙයක් තමයි අපේ මේ නවක නිලධාරීන්ට හොඳ පුහුණුවක් ලබා දීලා විශේෂයෙන් මේගොල්ලන්ගේ පුහුණු කරුවෙක් එහෙමත් නැත්නම් විශේෂයෙන්ම සම්පත්දායකෙක් විදිහට පහසුකාරකෙක් විදිහට ගොවියා වෙත මේ දැනුම ගෙන යාම සඳහා අවශ්‍ය කරන ඒගොල්ලන්ගේ හැකියාවන් දැනුම තාක්ෂණික වශයෙන් දැනුම පමණක්වත් නෙවෙයි ඒ සඳහා තියෙන අනිකුත් ඒ කුසලතාවයන් සියල්ල සම්නිවේදන කුසලතාවයේ පහසුකාරකෙක් විදිහට තියෙන කුසලතාවයන් පුහුණු කරුවෙක් විදිහට තියෙන කුසලතාවයන් නවීන තාක්ෂණයේ යොදාගෙන සහ ඒ පාරම්පරික දැනුම මේ සියල්ලම යොදාගෙන ගොවියා වෙත සාර්ථක දැනුම් පද්ධතියක් ලබා දීම සඳහා අවශ්‍ය කරන පුහුණුවක් ලබා දීමේ අවශ්‍යතාවය තියෙනවා. ඒ වගේම තමයි මේකෙදි කෘෂිකර්ම දෙපාර්තමේන්තුව තාක්ෂණයේ ගෙන යාම ප්‍රධාන වශයෙන් කරන වගේම තමයි අනිකුත් ගොවි ජන සංවර්ධන දෙපාර්තමේන්තුව ඉතාම ළඟින් ගොවීන් එක්ක කටයුතු කරනවා. ඒ අය විශේෂයෙන්ම ගොවීන් සඳහා අවශ්‍ය කරන සැපයුම් අමුද්‍රව්‍ය එමත් නැත්නම් ඒ අවශ්‍ය දේවල් ලබා දීම ජල කළමනාකරණයට සහාය වීම ආදි වශයෙන් බොහෝ උදව් උපකාර කරනවා. ඉතින් මේ කණ්ඩායම් දෙකම එකතු වෙලා ඒකාබද්ධ ගමනක් ගියොත් විතරයි අපිට ඉතාම සාර්ථකව ගොවියා වෙත මේ අවශ්‍යතාවයන් සපුරා දීමට හැකියාව ලැබෙන්නේ. ඒ නිසා අපි හඳුනාගෙන තියෙනවා මේ කණ්ඩායම් දෙක එකට එකතු කරලා ඒකාබද්ධ වැඩපිළිවෙලක් යටතේ ගොවීන්ගේ ඒ අවශ්‍ය කරන සම්පත් ලබා දීමේ කටයුත්ත වගේම ඔවුන්ගේ දැනුම ගොවියා තුලත් ඒ අවශ්‍ය කරන සියලුම නායකත්ව හැකිය ඔවුන්ගේ තාක්ෂණික දැනුමින් පරිපූර්ණ සහ හොඳ කෘෂි ව්‍යාපාරිකයෙක් බවට පත්කරන්න අවශ්‍ය කරන සියලුම උදව් උපකාරයන් ලබා දීමේ කටයුත්තක් විදිහට මේ වැඩසටහන කරගෙන යනවා. මේ පුහුණු වැඩසටහනේදී සම්පත්දායකය විදිහට අපි මේ විශේෂයෙන්ම කෘෂි උපදේශකවරුන් සහ ගොවි ජන සේවා දෙපාර්තමේන්තුවේ ප්‍රාදේශීය නිලධාරීන් එකතු කරලා මේ අයට පුහුණු කරුවෙක් විදිහට අවශ්‍ය කරන සියලුම මෙවලම් ටික ලබා දෙනවා. මේ අයගේ පහසුකාරකයෙක් විදිහට එහෙම නැත්නම් සම්පත්දායකයෙක් විදිහට පුහුණුකාරයෙක් විදිහට කුසලතා නංවා ගැනීමට අවශ්‍ය කරන සියලුම දැනුම ලබා දීම සිදු කරනවා. මේකෙදි විශේෂයෙන්ම මේ අයගේ සංනිවේදන කුසලතාවයන් පුහුණු ආධාරක භාවිතා කිරීම පුහුණු ආධාරක සකසා ගැනීම සම්පත්දායකයෙක් විදිහට අවශ්‍ය කරන සියලුම ගුණාංග වැඩි දියුණු කරනවා. ඒ වගේම සමගම කෘෂිකර්ම දෙපාර්තමේන්තුව තුල අපේ ජනනය වන නව තාක්ෂණය එහෙම නැත්නම් අපිට ලෝකෙ හොයාගන්න අලුත් නව ජන තාක්ෂණ නව තාක්ෂණයන් විශේෂ තාක්ෂණ පැකේජයන් පිළිබඳ දැනුම් පද්ධතියක්ම ලබා දීම සඳහා මේ පුහුණු වැඩසටහන භාවිතා කරනවා. වැව්ගම් පුබුදුව යටතේ මේ පුහුණුකරුවන් පුහුණු කරන වැඩසටහනේදී
විශේෂඥ වරු පුහුණුව සම්බන්ධව ඉන්න නිපුණ නිපුණත්වයෙන් යුතු අය අපිට පුහුණු කිරීම සඳහා එකතු වෙලා තියෙනවා. ඒ හරහා අපිට ලැබිලා තියෙනවා විශේෂයෙන්ම පුහුණු කරුවන් විදිහට අපි තුල තියෙන ගැටලු මොනවද? අපි තුල තියෙන බාධක මොනවද? ඒවා අඳුනාගෙන කොහොමද පුහුණු වන්නන් සඳහා අපේ සම්පූර්ණ කාර්යක්ෂමතාවෙන් අපි දන්න දැනුම ඒකටත් එක්ක මාධ්‍ය භාවිතයේ නිසි ලෙස හසුරුවමින් කොහොමද මේ කාරණේ කරගන්නේ කියන කටයුත්ත ඇත්තටම අපිට මනාව මේ පුහුණු වැඩසටහන් හරහා ලැබිලා තියෙනවා.